श्री लंका टेलीकॉम सह मोबिटेल सेवा एक तन्व एसएलटी मोबिटेल लेसिन अलुत गमनक एसएलटी मोबिटेल एकम एक सबेंदियाव नव सनलाइट सकुरा देन दिक्कुकल पावतिन सकुरा मल सुवंदिन අද 2021 පෙබරවාරි 11 බ්‍රහස්පතින්දා සිරස්තල ජනපති රජවාස විවෘත කරයි මෙරට නිෂ්පාදන ආයතන 78ක් එකම වහලක් යට කිව්වේ නෑ බඩු ගන්න කියනවා කියලා තම සතිය ලං පොහොට්ටුවෙන් ඇමති විමල්ට අදත් චෝදනා විමල් මාධ්‍යයේ ප්‍රශ්න මගහරි මට ප්‍රශ්නෙට උත්තර දෙන්න पास्कु प्रहारे युक्ते इटु नौनहोत जात्यांतरेट यामट कादिनल हिम्यान सूदाना अकांडव देवनिदिनटात कोविड आसादित ही नवसिया निदहास्तीन उलेलट पैमिनी आरक्षक सामाजिकेन बनहाकट कोविड प्रवीन रंगन शिल्पी जयलाल रोहन अभावा प्राप्त वे ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න ලෙඩ රෝග ඇති කරන විෂ බීජ වලට එරෙහිව සටන් කරන්න හඳුන්වා දීමේ මිල රුපියල් 350යි Buy a 2-liter Coke and get a glass free. From Other Therana, this is Other Therana Late Night Prime, live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ අද දෙරණ රාත්‍රි 10 ප්‍රධාන පුවත් විකාශය සමගි. නාරාහින් පිරිද ආර්ථික මධ්‍යස්ථාන භූමියේ රජවාස විරඳ සංකීර්ණයේ අද පෙරවරු වේ විරුත කර්මා ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා රාජ්‍ය වාණිජ නීතිගත සංස්ථාවේ ප්‍රදර්ශනාගාරයේ පුළුල් කර ඉදිකර ඇති මෙව ස්ටේට් ට්‍රස්ට් සෙන්ටර් වෙළඳ සංකීර්ණය වෙළඳ ආයතන 78කින් සමන්විතයි. අද පෙරවරුවේ වෙළඳ සංකීර්ණය විවෘත කිරීමේ අවස්ථාවට බන්දුර ගුණවර්ධන මහින්දාරණ නලුත්ගම ගියතුළු මැති ඇමතිවරු පිරිසක් එක්ව සිටියා. සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය සඳහන් පරිදි රාජ්‍ය ව්‍යවසායකයන්ගේ සහ දේශීය නිෂ්පාදකයන්ගේ ගුණාත්මක භාණ්ඩ හා සේවා එක බහලක් යටදී සපයා ගැනීමට පාරිභෝගිකයාට අවස්ථාව උදා කිරීම ව්‍යාපෘති ආරම්භණයි. දේශීය නිෂ්පාදකයන් දිරිගන්වමින් ඔවුන්ගේ නිෂ්පාදන වෙළඳ සර්වලට සපීමේ අවස්ථාව සැලසීමද මෙම වැඩපිළිවෙලට අයත්. වෙළඳ සංකීර්ණ විවෘත කිරීමෙන් අනතුරුව ජනාධිපතිවරයා වෙළඳ සර්වද ගොස් නිෂ්පාදකින් සහ පාරිභෝගිකයන් සමග අදහස් හුවමාරු කරගත්තා. मैं संकल्प अदास्थले रजे संस्था व्यवस्थापित मंडल विशाल प्रमाण गुणत्व निहल पिताम विशिष्ट तत्व भाण्ड निष्पादने नमुत्व ऋजु पारिभोग्यट मिलदी गणिमेदी विविध स्थान वलट यन्नट सिद्धवेन उदाहरण वसें विश्वसनीय नेस उसुसलें औषधन पुरहलट अंटवेन दर्वेकुट भोतग्गन्नोनोत्सुरुपायटे अन्नवेन एनिसापि कल्पना कला राज्य आयतन सियल एक्वहले अक्यटते स्थापित करंटत् एवगेम स्वजातिक निष्पादकयांगे निष्पादन सदा वेनद पोळक् अतिकर देंटत् अपि कल्पना कला ප්‍රවීණ රංගන ශිල්පී ජයලාල් රෝහණ මහතා අභව ප්‍රාප්ත වේ තිබෙනවා. පෞලිය ආරංචි මාර්ග සඳහන් කළේ රාගම ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී රෝහණ මහතා මිය ගියේ බවයි. මිය යන විට ඔහුගේ වයස අවුරුදු 56ක්.
वेदिका नाट्यन खलावट पिविसी जयलाल रोहण महता प्रहसन शिल्पी क्लेस प्रकट हुए टेलीनाट्य किहिपेकम ओहुदेको विशिष्ट रंगणीय हेतुवेन पास्कु त्रस्त प्रहारे वगकवियुत्तांट मेरट दिन एतिय क्रियात्मक नौनहोत जात्यांतर अधिकरणट यामट सूदानम बव अग्रद गुरु अतिउतुम मेल्कम कार्डिनल रंजित हिमिपाणन पवसनवा उन्वहन्से मे बव सदहन कले अद पेरवरुवे अग्रद गुरु मेदुरे पवते प्रवृत्ति साकच्छावकट एक्वेमिन अपराध परीक्षण डिपार्टमेंट ये विमर्शन पावट सिद्ध करवती भव मट दैनिच निषाद मम विना विकल्प मार्ग दिवसीनो एक करुणा संबंध एक लंगदीम उबट दैनगान लेवी सावी हरह करण वेडपीर वेला एक तमय मे कारणावे बरपतलम अंगे विलाती मे लंगदी मम कटुअपीटे सह कुचिकाडे पदर पत्च आयगे पौल समग साकल पेवत्वागोल बलापुर अंगे प्रश्न पिलितुरु ऐ मेहम दया कपिट कले कऊद मेक कले अपे जनता मीटत् वडा युवसान्न सूदान नह रजयन सह कमीशन सभावे साधारण किष्टऊने नत्तम थिंग अपिट विना तीरन गन्नट सिद्धवे जनता व खटियट सुदान मम बलापुर अपे नायको हेम दयाकट इध नोतियाई अभी इसल मे वार्ता बला नटोने वार्ता पशु रजय मनोद करा बला नटोने हेम नौ नोत्पी जातियांतर अपे संविधान वलतीनो पिटराटोल वल ये संविधान वल आधारे अभी बलापुर कटित करो अभी तो साधारण किष्टकर श्रीलंका पोदुजन पेरमुने पार्लिमेंतु मंत्रिवरुण पिरिसक अदात अमात्य विमल वीरवंश महता दडी दोष दर्शनेट लक्कला अमात्य उदय गम्मंपिल महता पवसन्ने वीरवंश अमात्यवरया अवताक्सेरु किरीम केलेहिगुण नोमैतिकम प्रदर्शने किरीमक बवाई अमात्य विमल वीरवंश महता पसुगी दास दुकल प्रकाश संबंधेन अद दिनेदीत श्रीलंका पुदुजन पेरमुन पक्ष कार्यालय पेवति माध्यमुयेदी कांता मंत्रीवरियान देदेनकु विसिन विवेचनेट लक्कला विमल वीरवंश महत्तुमा गोटाबे राजपक्ष महत्तुमा जनाधिपतिवरनेट इल्लनकोट अपि पक्षेट गन्न हदुवा अपि पक्षे एकतु करन अपे पक्ष अपेक्षक करन्न हदुवा हेबै ए वेलावदी विमल महत्तुमा किम तमाई किवे नै गोटाबे राजपक्ष महत्तुमा निरपेक्षक इन्न ओने एतनेट ऐविल्ला मुखद्द विमल महत्तुमा बलापुरोत्तु वेन किन दे अपि दन्ने अपि देशपालन तुल इन्नकोट पक्षयक අපිට උමනාවක් නැහැ කාවත් එළියට දාන්න. ඒ අය එළියට යනවද නැද්ද කියන අය තීන්දු කරන්න ඒගොල්ලන්. විමල් ඇමතුමා ගෙදරයිද? ආණ්ඩුවේයිද? නෑ විමල් ඇමතුමා යන්නේ. මේ අතර ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පසුබල මන්ත්‍රීවරුන් අද ගොඩනගාගත් එකමුතුව පැවතුණු පළමු මාධ්‍ය හමුවේදීද මාධ්‍යවේදීන් මේ පිළිබඳ විමසුවා. ගරු විමල් වීරවංශ අමාත්‍යතුමන් විසින් ඉරිදා සතියන්ත ප්‍රධාන පුවත්පතකට යම් මතයක් ප්‍රකාශ කළා. ඒක එතුමාගේ මතය වෙන්නේ නැති. අපිට පක්ෂයක් විදියට මේ පිළිබඳ මතයක් තිබුණා. ඒක දේශපාලන ආරවුලක් නෙවෙයි. අති විශාල මන්ත්‍රී කණ්ඩායමක් මෙහෙම එකතු කරනවායි කිව්වම මේ ආරංචියට යම් පුජ්‍යලේක සහ පුජ්‍යල කණ්ඩායමක් බය වුණා. මොනම හේතුවක් නිසාවත් 89,00,000 බලාපොරොත්තු ඉෂ්ට කිරීම වෙනුවෙන් මේ පසුපෙළ මන්ත්‍රී කණ්ඩායම අතිගරු ජනාධිපතිතුමාත්, ගරු අග්‍රාමාත්‍යතුමාත්, බෙසිල් රාජපක්ෂ මැතිතුමාත් එක්ක ඒකරාශී වෙලා එකමෙන් කටයුතු කරනවා. එළවන චෝදනා සම්බන්ධයෙන් අමාත්‍ය විමල් වීරවංශ මහතාගෙන් අද පැවති උත්සවකින් අනතුරුව මාධ්‍යවේදීන් විමසීමට උත්සාහ කළද ඔහු මාධ්‍ය මගහැර ගියේ මෙලෙසින්. මෙතන ප්‍රශ්න වලට උත්තර දෙන්නේ නැහැ. දැන් තියෙනවා. නෑ නෑ ඒකට උත්තර දෙන්නේ නැහැ. දැන් මේ වත්තර මන්ත්‍රීවරු කෙනෙක් මේකට සාමාන්‍ය ගිම ඉන්නවා ඉන්නට කියලා. ඔව් හරි කියන්නේ. එවන් පසුබිමක අද පස්වරුවේ ආණ්ඩුවේ හවුල්කාර පක්ෂ 12ක සහභාගීත්වයෙන් අමාත්‍ය විමල් වීරවංශ මහතාගේ නිල නිවසේදී රැස්වීමක් පැවැත්වුවා.
විමල් විරුවන්ස මහතාට එල්ලෙන චෝදනාවක් එක තමයි ඔබතුමාලා මේ එකතු වෙන්න ගත්තේ. ඔව් විමල් විරුවන්ස ඇමතුමා කවුරු හරි අවතක්සේරු කරනවා කියන්නේ එලේගුණ නැති බව ප්‍රදර්ශනය කිරීමක් විදිහට දකින්නේ. අනුතරුව මාධ්‍ය වෙත අදහස් දක්වූ වාසුදේව නායකාර මාතිවරයා. මේ මොනවාගේ සාකච්ඡාව දුන්නේ ඔබතුමා ඉන්න වෙලාවට? ජනාධිපතිතුමා හමු වීමට හා ඇමතුමා හමු වීම අපට එතුමන්ලාට දැන්විය යුතු කරුණු ගන්නවක් කතා. ඒ කියන්නේ ඇයි එතුමන්ලා හම්බෙන්නේ? එතුමන්ලා හමු වෙලා මේ රටේ අද මුණදී තියෙන තත්වයට ගති යුතු හදිසි ක්‍රියාමාර්ග මොනවාද කියලා යම් සාකච්ඡාවක් කළ යුතුයි කියලා අපි හිතුවා. මෙතර අදත් පාර්ශ්ව කිහිපයක් විමල් වීරවංශ මහතාගේ අදාළ ප්‍රකාශය සම්බන්ධයෙන් අදහස් පළ කළා. විමල් වීරවංශ මහත්තයාට නැටුව වැඩි කියලායි මට කියන්න තියෙන්නේ. ඕකේ ප්‍රතිඵල තමයි මේ හම්බෙන්නේ. රාජපක්ෂලා එක්ක වැඩ කරනකොට සීමාව දැනගෙන වැඩ කරන්න ඕන. ගලි බවුසර දෙකක් පාරේ හැප්පුණාම මුළු පලාතම ගඳගස්සන වරනකොට වෙන මොකුත් නැහැ. ඒ නිසා අපිට තේරුම් ගන්න තියෙන්නේ නේද? කවුරුවත් ඕකේ ගිහිල්ලා එක ගලි බවුසරයක් නම් බදා ගන්න එපා. මෙරට සිදු කෙරෙන ආයෝජනයන් සහ කොළඹ නැගෙනහිර වරාය සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේ උණුසුම් වාද විවාද ඇති වුණා. ඒ සමග ජනබලවේගයේ මන්ත්‍රී හේෂා විතානගේ මහතා සිදු කරන ලද ප්‍රකාශයක් සමගින් අද පෙරවරු 10ට පාර්ලිමේන්තුව රැස්වුණු අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාද පාර්ලිමේන්තු සැසියට සහභාගී වුණා. ආයෝජන සඳහා පවත්වන නීතිමය බාධාව ඉවත් කිරීමට ජනාධිපති කොමිෂන් සභාවක් පත් කර ඇත. ඒ සභාවට කියලා තියෙන්නේ අපේ රටේ බාධා වෙන නීති රීති විමර්ශනය කරලා වෙනස්කම් කරන්න තියෙනවා යෝජනා කරන්න කියලා. නැත්නම් අතිගරු ජනාධිපතිතුමත් මේ වෙලාවේ ඉන්න වෙලාවේ අපේ රටේ ඉතිහාසය පුරාට මෑත ඉතිහාසය පුරාට මේක අපේ අපි කරපු ආණ්ඩුවටත් අදාළයි. මේ රටට සැබෑවට ආයෝජනය කරන්න මිනිස්සු එන්නේ නැහැ. මොකද ඒ ආයෝජනයේ ලාභේ යම් කොටසක් ඉතුරු කරන්න ඕන අර සන්තෝෂම් මුදල ලබා දෙන්න. මේක මාත්‍ය මණ්ඩලයෙන්ුත් එහාට ගිහිල්ලා වෙනම ආයතනයක් කරා මෙන්න මේක කළමනාකරණය කරන ඍජුව විනිවිද භාවයක් තියෙන ආයතනයක් පිහිටුවීමට හැකියාවක් තියෙනවද කියලා ගෞරවමතුමාගෙන් දැනගන්න කැමතියි. ඔබතුමාත් එක්ක එකඟ වෙනවා ඒව ගැන සැලකිලිමත් වෙලා දැන් ඒව ගැනත් කටයුතු කරගෙන යන බව මම මතක් කරලා දෙන්නට කැමතියි. වරාය නැගිනිර ජටිය සම්බන්ධව ලොකු කතිකාවක් ගියා. අන්තිමේදී අතික ජනපත්තුමා ගැති තීන්දුව පාව පිටිපස්සට අරගෙන යම් කිසි තැනකට එන්න සිද්ධ වුණා. ඒ ගැන අපි සතුටු වෙනවා. හැබැයි සමහර රාජ්‍ය අමතුමාලා මේ වෙනකොටත් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා නෑ මේක ඉන්දියාවට දිය යුතුමයි කියලා. අමතුරු මේ ප්‍රකාශ පත්කිරීම හරහා අපිට පේනවා අර මම ඉස්සෙල්ල කියපු තැනට මේක තල්ලු වෙලා තියෙන්නේ නැති. සමහර සාක්කු පෙරෙන්න ඉඩ හසර විවර වෙලා තියෙන්නේ නැති. ඒ නිසා අනේ මේ කට වහ ගන්නකෝ. අන්න බැංකුවරා. මේ බැංකුවරේ. හම්බන්තොට දීපකත් වැරදි. හම්බන්තොට එදා විකුණනකොට හරි අමාරුයි මේවා කියනකොට එක්කවලා විකුණගෙන කාවේ. සජිත් මහත්තයා නිවඳයි දැන් අහගෙන ඉන්නවා. අපේ රජයේ ප්‍රතිපත්තිය විකුණන් කරන ප්‍රතිපත්තියක් නෙවෙයි. බදු දෙන ප්‍රතිපත්තියක් නෙවෙයි. අපි ආයෝජකයන් ගෙන්නලා ඒ සම්බන්ධයෙන් ආර්ථිකය දියුණු කරනවා. අද මේ ජනාධිපතිව ඇවිල්ලා ඉන්න නිසා මේක ලොකු ලකුණු දාගන්න කතා කරනවා. මේ ප්‍රතිමත් එහෙමයි. ප්‍රතිමත් එහෙම. අර මේන්නේ ඔබතුමාලා සියලු දෙනාම ලකුණු දාගන්න බලනවා වගේ. විනාඩි 15ක් කතා කරලා ප්‍රශ්නෙට එන්න බැරි වුණා. ලකුණු දාගන්න හදනවා කියන එක අපි දන්නවා. කොවිඩ් ආසාදිතව සිදු වූ තවත් මරණ හතරක් අද පස්වරුවේ වාර්තා වීමත් සමග සමස්ත මරණ ගණන 379ක් දක්වා ඉහළ ගියා. අද වාර්තා වූ සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 939ක්. ගම්පහ මධ්‍යම වෙළඳපොළ ආශ්‍රිතව ආසාදිතයන් වාර්තාවීමේ වැඩිවීමක් පෙනුම් කිරීමත් සමග ඒ ආශ්‍රිත සියලු ව්‍යාපාරික ස්ථානවල පුද්ගලයන් දහසකගේ PCR පරීක්ෂණ සඳහා ජෛව සාම්පල ලබා ගැනීම අද සිදු වුණා. එම PCR පරීක්ෂණ සඳහා පුද්ගලයන් දැඩි උනන්දුවකින් සහභාගී වී සිටිනු දක්නට ලැබුණා. දැනට මධ්‍යම වෙළඳපොළ මැදවීදිය ප්‍රදේශයේ සහ තවත් වෙළඳසල් 30ක් වසාදමා ඇති අතර ආශ්‍රිතයන් 280 දෙනෙකු ස්වයං නිරෝධායනය සඳහා යොමු කර සිටිනවා. ගම්පහ නගරයේ කොවිඩ් අවදානම මතුනේ කොවිඩ් ආසාදිත වෙළඳුන් 75 දෙනෙකු හඳුනා ගැනීමත් සමගයි. ගම්පහ දිස්ත්‍රික්කයෙන් මේ දක්වා කොවිඩ් ආසාදිතයන් 14,000 ක්ම වාර්තා වී තිබෙනවා. පසුගියදා කොළඹ පැවති නිදහස් දින උත්සවයට සහභාගී වූ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ බට කණ්ඩායමෙන් 50 දෙනෙකුට කොවිඩ් වෛරසය ආසාදනයේ වියතයි එම දෙපාර්තමේන්තුව සඳහන් කළා. නිදහස් දින උත්සවයට සහභාගී වූ කතරගම පොලිස් ස්ථානයේ රතවහරංශයේ ස්ථානාධිපතිවරයාටත් කොවිඩ් වෛරසය ආසාදනයේ වී තිබෙනවා. උත්සවයට සහභාගී වීමට පෙර සිදු කළ PCR පරීක්ෂණයෙන් ඔහු ආසාදිතයෙකු නොවන බව තහවුරු වූ නමුත් උත්සවයෙන් අනතුරුව කතරගම පැමිණ සිදු කළ PCR පරීක්ෂණයෙන් කොවිඩ් ආසාදිත බව තහවුරු වුණා. PCR පොසිටිව් රේට් එක කියන්නේ දැන් මේ සමහර සෞඛ්‍ය අංශ විසින් මම දකින්න ප්‍රකාශ කරන දැන් මේ අපේ මේ බොහොම ස්ථාවර මට්ටමක තියෙන වැඩිවීමක් නෑ. පහුගිය කාලික තුල අතිවිචාර බැක්ලොග් එකක් ක්‍රියා කරන හින්දා මේ වැඩි නෑ. ඒක සම්පූර්ණ වැරදි. අපි ඒක සංඛ්‍යාලේඛන සහිතව අපි කියනවා අවදානමේ වැඩිවීමක් සිද්ධ වෙමින් තියෙනවා. මොකද ඔය කියන විදිහට අපේ
එකම ස්ථාවර මට්ටමක නම් තියෙන අපේ PCR රේට් එක එහෙනම් වෙනස් වෙන්න ඕනේ නැහැ. PCR රේට් එක ජනවාරි මුල තිබුණේ 103යි 103.5යි. අද වෙනකොට 107ක් වෙලා. ඒ කියන්නේ දෙගුණකින් PCR රේට් එක වැඩි වෙලා මාසයක් ඇතුළත. ඒ කියන්නේ රෝගීන්ගේ වැඩිවීමක් වෙලා. කොවිඩ් ආසාදිත 963 දෙනෙකු ඊයේ මෙරටින් හඳුනාගත් අතර දිස්ත්‍රික්ක 21කින් එබා ආසාදිත යන වාර්තා වුණා. කොළඹින් 298ක්, ගම්පහින් 255ක්, කළුතරින් 81ක් සහ තවත් දිස්ත්‍රික්ක 18කින් ආසාදිතයන් 321 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. කොවිඩ් ආසාදිත තවත් මරණ 5ක් ඊයේ වාර්තා වුණේ වත්තල, වැල්ලම්පිටිය, නාරාහේන් පිට, ගම්පහ සහ අලුත්ගම ප්‍රදේශවලින්. එනමු මෙරට කොවිඩ් ආසාදිත සමස්ත මරණ සංඛ්‍යාව 375ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ වත්සංගත රෝගාංශය නිකුත් කරපු දත්තයන්ට අනුව අපේ රටේ රෝගීන් හඳුනාගෙන තියෙන්නේ 72174යි. එතකොට මේකේ පරස්පරය ගත්තොත් 5000කට ආසන්න රෝගීන් ප්‍රමාණයක් ආගියතක් නැහැ වගේ තත්වයක් තමයි සෞඛ්‍ය අමාත්‍යාංශයට අදාළ මේ දත්ත දෙකෙන් පෙන්නුම් කරන්නේ. මේ 5000ට මොකද වුනේ? කොවිඩ් ආසාදිතව මේ යන පුද්ගලයන්ගේ දේහයන් භූමදානයට ඉඩ ලබා දෙන බවට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කළ ප්‍රකාශයට අමරිකාව, මහා බ්‍රිතාන්‍ය සහ පාකිස්තානය මෙන්ම මෙරට දේශපාලනඥයින්ද සිය ප්‍රසාදය පළ කර තිබෙනවා. නමුත් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශයට මහා සංඝරත්නය අද සිය විරෝධය පළ කළා. කොවිඩ් ආසාදිතව මේ යන පුද්ගලයන්ගේ දේහයන් භූමදානයට ඉඩ ලබා දෙන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. ඒ විපක්ෂ මන්ත්‍රී එස්.එම්. මරික්කාර මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් සුදර්ශනී ප්‍රාණ්ඩ පුල්ලේ ඇමතුමිය උත්තරයක් දුන්නා වතුරෙන් කොවිඩ් හැදෙන්නේ නැහැ කියලා ඉවරලා. එහෙමනම් දැන්වත් අපි අහන්න කැමති අගමැතිතුමාගෙන් මේ භූමදානය සඳහා අවසර දෙන්න. අර කියන දින භූමදාන කරන්න ඉඩ දෙනවා. අග්‍රාමාත්‍යවරයා සිදු කළ එම ප්‍රකාශය සම්බන්ධයෙන් පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් ඇතුළු පිරිසක් ට්විටර් පණිවිඩ නිකුත් කරමින් සිය ස්තුතිය ප්‍රකාශ කර තිබුණා. එමෙන්ම ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය මහකොමසාරිස් සාරා හල්ටන්, ශ්‍රී ලංකාවේ අමරිකානු තානාපති අලෙයිනා බී ටෙප්ලිට්ස් මහත්මියද ට්විටර් පණිවිඩ නිකුත් කරමින් මෙම තීරණයට ප්‍රශංසාව පළ කර තිබුණා. එමෙන්ම සමස්ත ලංකා මුස්ලිම් කොංග්‍රසයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදවිදීන් මහතාද ට්විටර් පණිවිඩයක් නිකුත් කර තිබුණා. මෙම තීරණය සම්බන්ධයෙන් අදත් පාර්ලිමේන්තුවේදී අදහස් පළ වුණා. අපේ අගමැතිතුමා භූමිදානයට අවසර ලබා දෙනවා කියලා ප්‍රකාශ කළා. මේ ඇමතුමිය ඉන්නවා විශේෂ බාර ඇමතුමියගේ මම අහන්න කැමති කවදාද මේ පිළිබඳව ගැසට් නිවේදනය නිකුත් කරන්නේ කියලා පොඩි පැහැදිලි කිරීමක් කරොත් ඔබතුමිය. සෞඛ්‍ය අමාත්‍යාංශයේ තීන්දුව තීරණ ගන්න අපි පුද්ගලිකව නෙමෙයි තාක්ෂණික කමිටුවක් හරහා. ඒ නිසා තාක්ෂණ කමිටුවේ එකඟතාවය මත තමයි අපිට කටයුතු කරන්න සිද්ධ වෙන්නේ. The honorable prime minister very clearly said භූමිදානයට ඉඩ දෙනවා. Who is better than the prime minister to make a decision and but who are these called experts in the health ministry who is blocking this please take a very mature and considered decision and don't insult the prime minister for god's sake මෙතර එම තීරණය සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක් අදහස් පළ කළා අගමැතිතුමා ඊයේ ප්‍රකාශ කරපු ඒ කතාවට නම් අපි විරුද්ධයි ඔකේ නිර්දේශවල සඳහන් කරනවා නම් දේහයන් ඌම දාණය කිරීම අනතුරුදායකයි කියලා කිසිම කෙනෙකුට යටත් වෙලා ඌම දාණය කරන්න ඉදිරිපත් වෙන්න එපා විශේෂඥ වෛද්‍ය උපදේශ හා භූවිද්‍යාඥයන්ගේ උපදේශ අනුව තමයි ඒක තීන්දුව වෙන්න ඕන. ඒගොල්ලෝ කියනවා නම් ඌම දාණය කළාට කමක් නැහැ කියලා ඉතින් අපිට ප්‍රශ්නයක් නැහැ. ජිනීවා මානව හිමිකම් කොමිසම එනවා. ඒ නිසා තමයි මහින්ද මහත්තයා මේක මේ නැගිටලා බලෙන් උත්තර දුන්නේ. ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේදී අපේ රට බේරෙන්න ඕන. අපේ රට බේර ගන්න පුළුවන් වෙන්නේ කාටද? පෞගේ කාලෙත් බේරුනේ මැද පෙරදිග රටවල් වල ඡන්දය උපකාරය අපිට ලැබිච්ච නිසා. ඇත්තටම මේක කිව්වේ ඉක්මනටම මේ ගැසට් එක ගහලා මේ තීරණය බලාත්මක කරන්න කියලා අපි ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තීන්දුව අපි ගත්තට පස්සේ මානව හිමිකම් අය නොයෙකුත් මුස්ලිම් සංවිධාන අද ප්‍රශංසා කරනවා. එතන මෙච්චරක මේ මිනිසුන්ට එහෙමනම් රජය කියලා තියෙන්නේ අමූලික බොරුවක්නේ. විද්‍යාත්මකව මේක පැතිරෙනවා කියලා. විද්‍යාත්මකව පැතිරෙනවා නම් මිෂෙල් බැසලේ මේ විද්‍යාඥයෙක්ද? ප්‍රශ්න නැගුවේ මරික්කා රැමතුමා කොරෝනා මරණ ගැන කතා කරේ නැහැ. මරණ භූම දානය කරන්න දෙනවද කියලා කිව්වා. ඉතින් මරණ භූම දානය කරන්න දෙනවද කියලා අගමැතිතුමා එක කිව්වා. ඒක අලුතින් කියන්න ඕනද මැරිච්ච කෙනේ භූම දාන කරන්න ඕන කියලා? ඒවට අගමැතිවරයාගෙන් අලුත් තීන්දුව ඕනේ. අලුත් තීන්දුවක් ඕන වෙද්දී මේ ප්‍රශ්නේට මාධ්‍ය ආයතන ඔබ තේරුම් ගත්තේ කොහොමද? අපේ රටේ ප්‍රවේශයෙන් තේරුම් ගත්තේ කොහොමද? ඔක්කොම තේරුම් ගත්තේ මේ ප්‍රශ්නේ සඳහා තමයි අග්‍රාමාත්‍යවරයා උත්තරයක් ලබා දුන්නේ කියලා. හැබැයි මේ ඔක්කොටම තීරණදී විනාකාරයකට පොදු ජන පෙරමුණේ මන්ත්‍රීවරුන්ට තීරණව නම් ඔවුන් මේ ග්‍රහලෝකයට අයිතියයි නෙවෙයි වෙන ග්‍රහලෝකයට අයිතියයි.
දෙවන මහ බැංකුව බැඳුම් කර නිකුතුවේදී රුපියල් බිලියන 51කට වැඩි මුදලක් සාවාදීය පරිහරණය කිරීම ඇතුළු චෝදනා සම්බන්ධයෙන් හිටපු මුදල් අමාත්‍ය රවි කරුණානායක ඇතුළු දස දිනකට රෙහිව පරාජිත නඩුවේ විමර්ශන අවසන් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද අධිකරණයට දැනුම් දී තිබෙනවා. ඒ අනුව නීතිපතිවරයා අගමිනිසුරුවරයාගෙන් ඉල්ලා සිටියේ නඩුව විභාග කිරීම සඳහා ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුලක් පත් කරන ලෙසයි. 2016 වසරේ මාර්තු මාසයේ 29 වන දිනට අදාළ බැඳුම් කර වෙන්දේසේදී රුපියල් බිලියන 51කට වැඩි මුදලක් සාවද්දි පරිහරණය කළයයි හිටපු මුදල් ඇමති රවි කරුණානායක හිටපු මහ බැංකුව අධිපති අර්ජුන මහේන්ද්‍රන් සහ පර්පචුවල් ට්‍රෙෂරිස් සමාගමේ හිමිකරු අර්ජුන ලූෂියස් සහ තවත් 8 දෙනෙකුට එරෙහිව චෝදනා එල්ල වී තිබෙනවා. හිටපු මුදල් අමාත්‍ය රවි කරුණානායක යන අය විසින් ලංකා මහ බැංකුව මහජන බැංකුව සහ ජාතික ඉදිරි කිරීම යන රාජ්‍ය බැංකුවලට ලබා දෙන ලද අඩු පළදා අනුපාතවලට බැඳුම් කර වෙන්දේසියේ ලන්සු පමණක් ලබා ගැනීමට ක්‍රියා කරන ලෙසට ප්‍රකාශ කිරීමෙන් සහ රජයේ මුදල් අවශ්‍යතාවය පියවීම සඳහා ඉහත රාජ්‍ය බැංකු තුනෙන් ඉදිරිපත් කරන ලන්සුවලට අමතරව අනෙකුත් රාජ්‍ය ආයතන වලින් අඩු පළදා අනුපාතවලට ලන්සු ලබා ගැනීමට ක්‍රියා කරන බවට එම බැංකුවල නියෝජිතින්ට පවසා ඔවුන් තුළ විශ්වාසයක් ඇති කර ඒ අනුව එකී ප්‍රකාශ හා පොරොන්දු මත ඔවුන් වංක ලෙස රවටා එකී වෙන්දේසියේ බැඳුම් කර මිලදී ගැනීම සඳහා පෙළඹවීමෙන් දණ්ඩ නීති සංග්‍රහයේ වංචා කිරීමේ වරද සහ පොදු දේපළ පනතේ පස්වන වගන්ති යටතේ චෝදනා ඉදිරිපත් කර ඇත. වගාවට අවසර ඉල්ලා උපවාසයක නිරත වන පොළොන්නරුව වේරෝඩේ අය ගොවින්ගේ ඉඩම් ගැටලුවට පැය 24ක් ඇතුළත විසඳුම් ලබා දෙන බව වනජීවී හා වන සංරක්ෂණ අමාත්‍ය සීබී රත්නායක මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. මේ අතර ජනාධිපතිවරයාගේ නියෝගය නොසලකා ගොවිතැන් කටයුතු අත්හිටුවීමට පොළොන්නරුව දිස්ත්‍රික් රාජ්‍ය නිලධාරීන් ගත් තීරණයට විරෝධය පළ කරමින් ගොවි ජනතාව වේරෝඩේ අය අමුණ ආසන්නයේදී ආරම්භ කළ උපවාසය අද දෙවැනි දිනටත් පැවැත්වුණා. ජනාධිපතිවරයාගේ නියෝග නොසලකා පොළොන්නරුව දිස්ත්‍රික් වනජීවි කලාපවල කලක්තිසේ පවත්වාගෙන ගිය ගොවිතැන් කටයුතු අත්හිටුවීමට දිස්ත්‍රික් නිලධාරීන් ගත් තීරණයට විරෝධය පළ කරමින් පොළොන්නරුව වේරෝඩේ අය ප්‍රදේශයේ ජනතාව ඊයේ උපවාසයක් ආරම්භ කළා. ඒ වේරෝඩේ අය වෙට්ටකාඩු අමුණ ආසන්නයේදී අද පෙරවරුවේ තමන් කඩුව ප්‍රාදේශීය ලේකම්වරයා තුළු පෙරසක් උපවාසය පවත්වන ස්ථානයේ වෙත පැමිණ උපවාසයේ නිරත ගොවි ජනතාව සමග සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. අදාළ ගොවීන් විසින් ජලගලුම් නිම්න ජාතික වනෝද්‍යානයේ පවත්වාගෙන ගිය වගා ඉඩම්බල නිරීක්ෂණ චාරිකාවක් සඳහාද රාජ්‍ය නිලධාරීන් එක් වුණා. දෙවියන්ට කියනවා සූරිඳුනි කතරගම දෙවියනි වැඩ ඉන්න මේ කන්නේ වැඩට අපේ කුඹුරුම දෙන්න. මෙතර පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මෙම ගැටලුව පිළිබඳව ඉඩම් සංවර්ධන අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා අද පාර්ලිමේන්තුවේ අවධානයට යොමු කළා. විධායකයත් ව්‍යවස්ථාදායකයත් අභිභව යමි වනජීවී දෙපාර්තමේන්තුවේ නිලධාරීන් කටයුතු කරනවා ජනතාව තලාපෙලා දවමි. අපි මේ සම්ප්‍රදායික වගා කරපු ගොවීන්ට සාධාරණ සහනයක් දෙන්න කටයුතු කිරීම සඳහා නීතිපතිතුමාගෙන් උපදෙස් ඉල්ලනවා. සත් නිවේදනයත් එක්ක ඇති වුණු ගැටලුකාරී තත්ත්වය රොසාන් රණසිංහ ඇමතිතුමනි පැය 24ක් දෙන්න පැය 24ක් ඇතුළත ඔබට එක කළ හැකිද නැද්ද යන එක මම ඔය බලලා වාර්තා කරනවා. මෙතර හම්බන්තොට යෝජිත වනාලි කළමනාකරණ ලක්ෂිතයේ ගැසට් කිරීම ඇතුළු ඉල්ලීම් 6ක් මුල් කරගෙනමින් වලවම් ඉවුර ඒකාබද්ධ ගොවි සංවිධානය ඇතුළු ගොවි සංවිධාන 86ක් සූර්යවැව වලසපුගල ප්‍රදේශයේ ආරම්භ කර සත්‍යග්‍රහයට මේ වන විට දින 25ක් ගොවින් ඊයේ පන්දම් පාලියක් සත්‍යග්‍රහය පවත්වන ස්ථානයේ පැවැත්වුවා. එසමගින් ප්‍රවෘත්ති අවසන්. සුබ රාත්‍රියක්.